රෑ කරුවලත් වැටුණා නේද දරුවෝ? මෙහෙම ආයේ යන්නත් බෑනේ. අද මෙහෙ ඉඳලා යන්. මගේ කාමරේ නම් ඉඩ නෑ. අපේ මෝඩිලාගේ කාමරේ නම් ඉඩ තියෙනවා. කවුද මෝඩි? එහෙ ඉන්න. මෝඩි ෂුවර් එකටම ගෙදර බල්ලාද කොහෙද? නෑ නෑ මං පුටු සැටේ නිදා ගන්න. කමක් නෑ. ආහා ඔය දරුවගේ කැමැත්තක්. අයියා මේ ආච්චි කිව්වා මේක දෙන්න කියලා. ෂා රස තේ එක. ඔයා කවුද? මගේ නම මధుෂානි. ඒ වුණාට ආච්චි මට ආදරයට කතා කරන්නේ මෝඩි කියලා. අයියාගේ නම මොකක්ද? මං මෝඩයා. මොකද මේ නිදහස් අධ්‍යාපනය. මූ මේ ඉතින් අධ්‍යාපනයේ නිදහස වැඩි වෙලා. අම්මා මාකට් එකට ගිහින් ඇවිත් ගෙනාපු සාලයක් ගෙදර පූසට දීලා එක බිස්කට් එකක් විතරක් බල්ලට දුන්නාම බල්ලා සන්තෝසයි සන්තෝසයි උඹලා එකට ඉඳලා හැටියට..